අයිබෝවන් සුබ දවසක් ප්‍රාර්ථනා කරන විශ්වවාහිනී නාලිකාව සමග එකතු වෙලා සිටින ඔබ සියලු දෙනාටම අද දිනේදීත් අපේ මේ සූදානම ඔස්ට්‍රේලියානු නීතියයි ඔබයි වැඩසටහන සමගින් ඔබට අවශ්‍ය නෛතික කරුණු කාරණා පැහැදිලි කිරීමට. ඉතින් වෙනද වගේම අද දිනේදීත් විශ්වවාහිනී මැදිරියට පැමිණ සිටින්නේ ප්‍රවීණ නීති උපදේශිකා මధు වර්ණකුලසූරිය මහත්මිය. අයිබෝවන් මధు. අයිබෝවන්. අපි ඔබව විශ්වවාහිනී මැදිරියට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි අද දිනේදී කතා කරන්නට බලාපොරොත්තු වන්නේ ඔබට යම් හේයකින් ඔස්ට්‍රේලියානු දේපලක් මිලදී ගැනීමට අවශ්‍යතාවයක් තිබෙනවා නම් ඒ හා සම්බන්ධව පවතින නෛතිකමය කරුණු කාරණා පැතිකඩ කෙසේද යන පිළිබඳව ඔබව දැනුවත් කරන්නට. එසේනම් අපි දන්නවා බොහෝ වෙලාවට ශ්‍රී ලාංකිකයන් වැඩි ප්‍රමාණයක් බොහෝ දෙනෙක් ඔස්ට්‍රේලියාවේ ජීවත් වෙනවා. ඉතින් ඔවුන් තමන්ගේ අධ්‍යාපන කටයුතු සඳහා, රැකී රක්ෂා කටයුතු සඳහා, ඒ වගේම තමයි ස්ථිර පුරවැසිභාවය ලබාගෙන ශ්‍රී ලාංකිකයන් බොහෝ දෙනෙක් සිටිනවා. මේ සියල්ල අතරේ ඔබ දිගුකාලීනව ඔස්ට්‍රේලියාවේ ජීවත් වීමට බලාපොරොත්තු වෙනවා නම් අපි හැමෝම කැමති තමන්ගේ දේපලක් ලබා ගන්නට, තමන්ගේම කියලා ගෙයක් හදා ගන්නට. මේ හින්දා අපි හිතුවා මේ දේපලක් මිලදී ගැනීමේදී ඔබ අවධානය යොමු කළ යුතු කරුණු පිළිබඳව අද දිනේදී සාකච්ඡා කරන්නට. එසේනම් මధు අපේ සාකච්ඡාව ආරම්භයේදී අහන්නට කැමති ඔස්ට්‍රේලියානු දේපලක් මිලදී ගන්නට ඇතම් කෙනෙක් කැමැත්තක් දක්වනවා නම් ඒ හා සම්බන්ධව පවතින කරුණු කාරණා නෛතිකමය පැතිකඩ කුමක්ද? ඔවුන් අවධානය යොමු කළ යුතු මූලික කරුණු මොනවාද? ඔව් ශානි. ඔබ දේපලක් මිලදී ගැනීමේදී සැලකිය යුතු කරුණු කාරණා බොහොමයක් තියෙනවා. ඒ කරුණු කාරණා වලින් ඉතා අත්‍යවශ්‍ය සහ වැදගත් කරුණු කාරණා කිහිපයක් පිළිබඳව අපිට අද සාකච්ඡා කරන්නට පුළුවන්. ඇත්තටම ඔබ යම්කිසි දේපලක් අපි උදාහරණයක් විදිහට හිතමු නිවසක් සහිත ඉඩමක් හෝ ඉඩම් කොටසක් මිලදී ගන්නට උත්සාහ කරනවා නම් උනන්දු වෙනවා නම් ඔබ මුලින්ම කළ යුත්තේ ඒ දේපල වල නිරවුල් භුක්තිය, නිරවුල් අයිතිය තිබෙනවාද කියන එක සම්බන්ධව පරීක්ෂා කර බලන එක. අපි මේකට කියනවා හිමිකම පරීක්ෂා කරනවා කියලා. ඒ ඉඩම් කොටස පිළිබඳව හිමිකම පරීක්ෂා කිරීම ඉතා වැදගත්. ඒ වගේම ඒ කොටස පිළිබඳව මායිම් පිළිබඳවත් පරීක්ෂා කළ යුතුයි. ඔබට මේ මායිම් පිළිබඳව යම් ගැටලුවක් තියෙනවා නම් ඇත්තටම ඔබට පුළුවන් මිනින්දෝරු මහතෙකු ලවා ඒ අවශ්‍ය මැනුම් කටයුතු කරලා ඒ ඉඩම් කොටස නියමිත වර්ග ප්‍රමාණයෙන් තියෙනවද කියන එක පිළිබඳව පරීක්ෂා කර ගන්නට. ඇත්තටම ඒත් එක්කලම ඔබ තව ඉතා වැදගත්ම සැලකිය යුතු කාරණයක් තමයි මූල්‍ය තත්ත්වය පිළිබඳව, ඔබගේ මූල්‍ය හැකියාව පිළිබඳව මේ ඉඩම් කොටස ලබා ගන්නට. ඔබ මූල්‍ය හැකියාවක් නොමැතිව ඉඩම් කොටසකට යම් කොන්ත්‍රාත්තුවක් අත්සන් කරොත් ඔබ ඉදිරියේදී බොහෝ ගැටලු රැසකට මුහුණ පාන්න සිද්ධ වෙනවා. ඒක නිසා අපගේ උපදෙස ඔබ මේ මූල්‍ය නියෝජිතයෙක් සමග ඔබගේ මූල්‍ය උපදේශකවරයෙක් සමග කරුණු කාරණා සාකච්ඡා කරලා ඔබගේ මූල්‍ය හැකියාව පිළිබඳව හොඳ තක්සේරුවකට ඇවිල්ලා ඒ අනුව ඔබගේ හැකියාව මත ඒ හැකියාව අනුව ඊට ගැළපෙන පරිදි ඉඩම් කොටසක්, දේපල කොටසක් මිලදී ගන්නට උත්සාහ කරන්නේ කියන එක. විශේෂයෙන් මේ ඉඩම් කොටසක් මිලදී ගනිද්දී අපි කොන්ත්‍රාත්තුවට අපි ඔබ හොඳින් දන්නවා බොහෝ දෙනෙක් subject to finance එහෙම නැත්නම් මූල්‍ය ණය වලට අදාළව කියන කොටස අපි ඇතුළත් කරනවා. ඒ ඇතුළත් කරන්නේ ඔබ යම් ණයක් ලබාගෙන මේ මූල්‍ය තත්ත්වය හදාගෙන මේ දේපල ගන්නට උත්සාහ කරනවා නම් ඒ ණය යම් හේකින් ඔබට නොලැබී ගියහොත් ඔබට මේ කොන්ත්‍රාත්තුවෙන් මේ ගිවිසුමෙන් අයින් වෙන්නට පුළුවන්. ඉතින් ඒ රැකවරණයේ ආරක්ෂාව තබාගෙන ඔබ මේ කොන්ත්‍රාත්තුව එහෙම නැත්නම් ගිවිසුමට අත්සන් කරනවා නම් තමයි ඔබ සුරක්ෂිත විදිහට ඒ ගනුදෙනුවට පිවිසෙන්නේ. ඔබ යම් කිසි විදිහකට ඔක්ෂන් දේපලක් එහෙම නැත්නම් වෙන්දේසි දේපලක් මිලදී ගන්නවා නම් ඔබට පොඩි ගැටලුවක් එනවා. ඔබට එතකොට මේ ආවරණය ලැබෙන්නේ නැහැ. subject to finance කියන ආවරණය. ඔබ ඒ ආවරණය නැතුව තමයි ඒ වෙන්දේසි දේපල මිලට ගත යුතු වන්නේ. අපි ඊළඟට අවධානය යොමු කරනවා මේ ආකාරයෙන් අපි ඔබ පැහැදිලි කරපු ආකාරයෙන් දේපලක් මිලදී ගැනීමට යෑමේදී මේ section 32
කියලා විශේෂ යම් නීතිමය තත්ත්වයක් තියෙනවා සෙක්ෂන් 32 යටතේ. ඒ පිළිබඳව අපිට විස්තරාත්මකව ඔබට පැහැදිලි කරන්නට පුළුවන් නම්? සෙක්ෂන් 32 කියන්නේ බොහෝ දෙනෙක් ඒ පිළිබඳව නම අහලා තියෙනවා. ඒ ඊටාම වැදගත් ලියකියවිල්ලක්. නෛතික ලේඛනයක් දේපල මිලදී ගැනීම සම්බන්ධව ඕස්ට්‍රේලියානු නීතිය යටතේ. ඇත්තටම ඒ ලේඛනයෙන් තමයි ඔබට මේ දේපල පිළිබඳව සම්පූර්ණ විස්තරයක් ලැබෙන්නේ. ඒ දේපල අපි හිතමු ලැව්ගිනි වලට අහු වෙන දේපලක්ද, එහෙම නැත්නම් ගම් වතුරට භාජනය වෙන දේපලක්ද, එහෙම නැත්නම් මාර්ග පුරුල් කිරීම ඉදිරියේදී තියෙනවද, එහෙමත් නැත්නම් අපි කියන පෞරාණික වටිනාකමකින් යුක්ත දේපල ඒ ගොඩනැගිලි ඒ ඉඩම තුළ තිබෙනවාද? අන්න ඒ වගේ නෛතික අවහිරතා, නෛතික හැකියාවන් පිළිබඳව සහ ඒ ඉඩමේ වරිපනම්, ඒ ඉඩමේ විදුලිය ජලය ලැබෙන්නේ කොහොමද, ඒ වගේ සියලු කරුණු කාරණා ඇතුළත් ලියවිල්ල තමයි මේ සෙක්ෂන් 32 කියලා කියන්නේ. මේ සෙක්ෂන් 32 පරීක්ෂා කිරීම ගිවිසුමක් අත්සන් කරන්න කලින් ඉතාම වැදගත් වෙනවා. ඇත්තටම ඔබගේ කන්වෙන්ස එහෙම නැත්නම් ඔබගේ නීතිඥවරයා ලවා ඒ සෙක්ෂන් 32 පරීක්ෂා කර ගැනීම ඉතාම වැදගත් ඔබ ඒ ගනුදෙනුවට අත්සන් තබන්නට කලින්. ඔව් ඇත්තටම මදු මම හිතන්නේ මේ සෙක්ෂන් 32 කියන එක මම හිතන්නේ ඕස්ට්‍රේලියාවේ නීතිමය පසුබිම තුළ ඉතාමත් වැදගත් නීතියක් ලෙස නැත්නම් යම් කිසි නෛතිකමය පැතිකඩක් ලෙස අපි දකින්න පුළුවන්. අපි ගත්තොත් වෙන රටවල අපි ගත්තොත් ශ්‍රී ලංකාවේ අපි ගොඩක් වෙලාවට ගේ හැදුවට පස්සේ තමයි අපි දන්නේ මේ ගේ පාරවල් මාර්ග පුළුල් කිරීමේදී මේ ඉඩම් ඒ සඳහා මේ ඉඩම් වලින් කොටසක් යනවා යනාදී කරුණු කාරණාවන්. ඉතින් මම හිතන්නේ ඕස්ට්‍රේලියාවේ නීති රීති තුළ ඉතාමත් වැදගත් නීතියක් ලෙස මේ දක්වන්නට පුළුවන්. එසේනම් අපි ඊළඟ අවධානය යොමු කරන්නේ ඕස්ට්‍රේලියාව තුළ අපි දන්නවා ශිෂ්‍යයින් සහ තාවකාලික සංක්‍රමණිකින් වැඩි ප්‍රමාණයක් සිටිනවා. ඉතින් ඇතැම් වෙලාවල් වලදී ඔවුන් කුලී නිවාසවල ඉන්නේ. ඉතින් කුලී නිවාසවලදී ඔවුන් අධික මුදලක් ඒ සඳහා වැය කරනවා. ඉතින් යම් හේකින් මේ ආකාරය වූ විදේශිකයෙකුට ඕස්ට්‍රේලියාවේ දේපලක් මිලදී ගැනීමට අවශ්‍යතාවයක් ඇති වුවහොත් ඔවුන්ට අර ඕස්ට්‍රේලියානුවන්ට හා සමාන නෛතිකමය පැතිකඩක්ද පවතින්නේ? එය වෙනස් වනවා නම් වෙනස් වන්නේ කුමන කරුණු කාරණාවලින්ද? ඇත්තටම විදේශිකයෙකුට හෝ තාවකාලික පදිංචිකරුවෙකුට නීතිමය තත්ත්වය මදක් වෙනස්. ඔවුන්ට රජයෙන් ලැබෙන ප්‍රදානයන් ඔවුන්ට ලබා ගැනීමට ලැබෙන්නේ නැහැ. ඊට අමතරව ඔවුන් යම් අවසරයක් ලබාගත යුතුයි මේ ඕස්ට්‍රේලියාවේ දේපල ලබා ගැනීම සම්බන්ධයෙන්. ඒක ඒ අවසරය ලබා ගැනීම සඳහා ඔවුන් යම් කිසි ගාස්තුවක් ගෙවිය යුතුයි රජයට. ඒ ලබා ගන්න අවසරය මත ඔවුන්ට ඒ දේපල මිලදී ගත හැකි. එතකොට ඒ අවස්ථාවේදී ඔවුන්ගේ මුද්දර ගාස්තුව එහෙම නැත්නම් අපි ඒ නෛතික ලියාපදිංචි කිරීම කරන අවස්ථාවේදී රජයට ගෙවන ගාස්තුව යම්කිසි ඉහළ මට්ටමකින් පවතිනවා. ඒක තමයි ඔවුන්ට අදාළ වෙන නීතිමය තත්ත්වය. මේකේ තව මට කියන්න කාරණා කීපයක් තියෙනවා හේෂානි. අපි තව සැලකිය යුතු කරුණු කාරණා කීපයක්, විශේෂ කාරණා කීපයක් තියෙනවා දේපලක් මිලදී ගැනීමේදී. විශේෂයෙන් අලුතෙන් හඳුන්වා දුන්නු GST එහෙම නැත්නම් GST ඒ අදාළ බදු තත්ත්වය අලුතෙන් මේ හඳුන්වලා දුන්නේ. ඔබ යම් කිසි දේපලක් අලුත්ම කොටස් කරපු දේපලක් මිලදී ගන්නවා නම් හෝ අලුතෙන්ම ගොඩනගපු දේපලක් මිලදී ගන්නවා නම් බොහෝ විට ඔබට මේ බදු මුදල ගෙවන්න සිද්ධ වෙනවා. එය ඔබේ දේපල මිලදී ගැනීමට එකතු වෙනවා. නමුත් බොහෝ විට පැවති දේපලක් මිලදී ගන්නවා නම් ඔබට එය බොහෝ විට ගෙවන්න වෙන්නේ නැහැ. ඒක අලුත් තත්ත්වයක්. මීට අමතරව තව දෙයක් කිව යුතුයි. ඔබ දේපලක් මිලට ගැනීමේදී යම්කිසි කාල සීමාවක් ගන්නවා දේපල සම්බන්ධව ගිවිසුම අත්සන් කරලා ඒ මිලදී ගැනීමේදී. සහ අපි කියනවා ඊළඟට සෙටල්මන්ට් කියලා. ඒ කියන්නේ දේපල
හරි නෛතිකාකාරයෙන් ඔබගේ අයිතිවාසිකමට ලැබෙන කාලය දක්වා යම්කිසි කාල සීමාවක් ඔබ පසු කළ යුතුයි. ඒ අදාළ නීතිමය කටයුතු සිදු කරන්නට මේ කාල සීමාව මාස 2ක් වෙන්න පුළුවන්, මාස 6ක් වෙන්න පුළුවන්, සමහරවිට අවුරුද්දක් 2ක් වෙන්නත් පුළුවන්. ඉතින් මේ කාල සීමාව තුළ ඔබ මේ ගිවිසුමට අත්සන් කරලා ඔබ මේ දේපල පිළිබඳව යම් විදිහකට යම් තරමකට අයිතිවාසිකමක් දරන්නේ. ඉතින් එතනදී අපේ උපදෙස ඔබ ඒ අදාළ දේපල සම්බන්ධයෙන් යම් රක්ෂණාවරණයක් ලබා ගන්න කියන එක. විකුණුම්කරු කොහොම වුණත් යම් රක්ෂණාවරණයක් දේපල සම්බන්ධයෙන් දරනවා. නමුත් ඔබ ගැනුම්කරුවෙක් විදිහට ඒ දේපල සම්බන්ධයෙන් අදාළ රක්ෂණ ආයතනයකට කියලා ඔබට ගොඩක් වෙලාවට ගාස්තු රහිතව යම් තාවකාලික රක්ෂණාවරණයක් ලබා ගන්නත් හැකියාව තියෙනවා. ඉතින් ඒ සම්බන්ධවත් සැලකිලිමත් වෙන්න කියන එක මට කියන්න අවශ්‍යයි. ඔව් හොඳයි. එසේනම් ඔබට ඕස්ට්‍රේලියාවේ දේපලක් මිලදී ගැනීමට අවශ්‍යතාවයක් තිබෙනවා නම් සහ ඒ පිළිබඳව වන නෛතික කරුණු කාරණා පිළිබඳව විස්තරාත්මකව දැන ගැනීමට අවශ්‍ය නම් ඔබට පුළුවන් වර්ණා ලීගල් ආයතනය සම්බන්ධ කරගන්නට මధు වර්ණකුලසූරිය මහත්මිය සමග. ඉතින් ඔබ කොහොමද ඔබගෙන් සේවාවන් ලබා ගන්නට කැමති අයෙකු සිටිනවා නම් ඔබව සම්බන්ධ කරගන්නේ මధు? අපේ දුරකථන අංකයට කතා කරන්න පුළුවන් 97929977 කියන දුරකථන අංකය වික්ටෝරියාවේ. ඊට අමතරව අපේ වෙබ් අඩවියට පිවිසෙන්න පුළුවන් www.warnalegal.com කියන වෙබ් අඩවියට. ඊට අමතරව අපේ ඊමේල් ලිපිනය info@warnalegal.com. ඉතින් මේ කවර හෝ ආකාරයකින් ඔබට අප සමග සම්බන්ධ වෙන්න පුළුවන්. අපේ උපදෙස් ලබා ගන්නට පුළුවන්. ඔව් එසේනම් අපි අද දිනේදී කතා කරපු මේ ඕස්ට්‍රේලියානු නීති රීති ඔබට වැදගත් වෙයි කියලා අපි හිතනවා. මේ ආකාරයෙන් ඉදිරි සතිවලදීත් ඔබට ඕස්ට්‍රේලියාවේ ජීවත් වෙන ඔබට වැදගත් වන නෛතිකමය කරුණු කාරණා රැගෙන තවත් ඕස්ට්‍රේලියානු නීතියයි ඔබයි වැඩසටහනක් සමගින් ඔබව එක්වන තුරු ඔබ සියලු දෙනාටම සුබ සතියක් ප්‍රාර්ථනා කරනවා. අයිබෝවන් මధు. අයිබෝවන්. අයිබෝවන්. Vishvavahini.